ඔයාට උරුම දෙයක් තව කවුරු හරි බලෙන් අයිති කරගන්න හැදුවොත් ඔයා මොකද කරන්නේ? තම පියාගේ ලේ උරුමය දෛවය විසින්ම සොයාගෙන එන 2017 රිලීස් වෙච්ච කිං ආතර් කියන මූවි එක තමයි මං අද අරගෙන ආවේ. රජකම හා ඔහුගේ බල සම්පන්න අසිපත අයිති කරගන්න මන්ත්‍ර බලෙන් යක්ෂ ආවේශයක් අරගෙන ඕතර් කිං රජතුමා හා රැජිනව ඔහුගේ බාල සොහොයුරා වෙන වෝටගන් විසින් ඝාතනය කරනවා. ඒත් මේ වෝටගන්ට මේ කඩුව ගන්න වෙන්නේ නෑ. ඕතර් රජතුමත් එක්කම මේ කඩුව ගංගාවේ සැඟවිලා යනවා. රජතුමාගේ පුතා ආතර් මේ පොඩි කුමාරයාත් මෙතනින් බෝට්ටුවක නැගලා පැන ගන්නවා. මෙයා මේ ගඟ දිගේ ඇදිලා ගිහින් පුංචි ගමක තමයි හැදිලා වැඩෙන්නේ. මේ විදිහට බලෙන් ලබා ගන්න රාජධානිය කාලයක් තිස්සේ මේ වෝටගන් ක්‍රූර ලෙස පාලනය කරගෙන යනවා. අවුරුදු ගානකට පස්සේ එක පාරටම මේ රාජධානිය වටේ තියෙන ගංගාවල් හිඳිලා ගිහින් අතුරුදහන් වෙලා ගිය එක්ස්කැලිබර් කඩුව මතුවෙනවා. මේකට හේතුව තමයි කාලය ලැබිලා තියෙන අසිපතේ නියම උරුමකාරයව හොයාගන්න. මේ කඩුව පර්වතයක හිර වෙලා තමයි තියෙන්නේ. මේ කඩුව එළියට ඇදලා ගන්න පුළුවන් නියම ලේ උරුමකාරයට විතරයි. ඒ කියන්නේ ආතරට ආතර් හොයාගෙන මැරුවොත් විතරයි වෝටගන්ට මේ අසිපත අයිති කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ මූවි එකෙන් බලමු ආතරට තමන්ගේ උරුම රජකම ලබා ගන්න පුළුවන් වෙයිද කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාගෙන යන ගමන් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.